نحمده ونستعينه ونستغفره ونؤمن به ونتوكل عليه ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له اشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان سيدنا وشفيعنا مولانا محمدا عبده ورسوله صلى الله على سيدنا محمد وعلى اله واصحابه وسلم تسليما كثيرا كثيرا اما بعد فيا عباد الله اوصيكم ونفسي اولا بتقوى الله ان الله تعالى يحب المتقين فاتقوه حيثما كنت ولا تبغلوه بامتثال نواهيه واجتناب امره وعدو عدوه والله تعالى يقول وهو صدق القائلين فإذا قرأت القرآن فاستعذ بالله من الشيطان الرجيم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قال تزرعون سبع سنين دأبا فما حصدتم فذروه في سنبلكم إلا قليلا مما تأكلون صدق الله العظيم ملوك بلوات جيلوم جيليتين عجيليتين أفدرنا في الله ودرنا في الله في الله مبواد في الله مبريبار نيتران ناو في الله تم قرمان تزيبودة أرواد تزيبودة الله سبحانه وتعالى أجل في الله مبفن ساوان جيبه الله الحمد لله في الله مبريبار سنائي في الله في الله رسول الله سنائي في الله അവസാന ഉമ്മത്തിനും അവസാന സമാജങ്ങൾക്ക് സമാജത്തിൽ ആദരണീയ നബി വരെയാണ് റസൂൽ വരെയാണെന്നും ഹദരത്ത് മുഹമ്മദ് സല്ലല്ലാഹു അലൈഹി വസല്ലം എതുമാ വണകമനെ കരുവിനിത ജീവത്തുന്നു സഹാബാവരും മുഹമ്മീനും മുസ്ലിംവരും അത് ജീവക്രമിച്ചിരുന്ന മുഹമ്മീനോ മുസ്ലിംവരും ഇമ്മത്തിന്റെ ജീവത്തിന് മുഹമ്മീനോ മുസ്ലിംവരും ചേരുമതിന അള്ളാഹ് സുബ്ഹാനഹു വതആല ബേശാന്തി സമാധാനത്തെ ജീവിക്കും ശേഷവും ശുക്രാനാഥന് വേണ്ടി അള്ളാഹു തആല അനിവാര്യങ്ങളും സന്ദഹാവുകയും മാലികാവും സഹോദരവും അള്ളാഹു തആല മനയം ദേവസ്കരാന്തരണം ഈ ദേവലോകം ഇതാമത്ന ഇതാമത്ന ഇക്മനിൻ വരക്കി ഇസ്തിനല സത് പ്രഥമേ അല്ലാഹ് സുബ്ഹാനഹു വതആല ദേ ഗത്തെ കൊണ്ട് മതത് ഇൻ പതു ബസീറു ബദനാദ ആദരീയ നബദസ്തകാര ആദരീയ സഹോദരവർമി മെനിസൻ ഹക്കിയത അബിനെ മിഹതല മന്ദുനെ ലോകേ മത് ജീവത്ത നവത്താവേദി കാമേ കാലേ കട യുഗേ യുഗേ കട യവതിൻ യവതകട ഇക്കെ കാര്യ പ്രശ്നം വന്നിട്ട് കം കണ്ടലോട്ട് മുന്ന പാടുന്നു നിലവിലെ ജീവത്തിന് കിട്ടിയുന്ന മനസ്സിയെ കിട്ടിയുന്ന പ്രശ്നത്തൂർ കിട്ടിയുന്ന ഗെഡലൂട്ട മുഹുണ്ടതിനെ നത്തൂർ കിട്ടിയുന്ന പീഡനേട്ട മുഹുണ്ടതിനെ നത്തൂർ മരണേട്ട പത്ത് വന്നിനെ ജീവിതത്തെ കുമക്കോ പരീക്ഷനെ കണ്ട സുഭാഗി പകർത്തണം നിയമകരണം അതിനെയും സഹോദരവും അള്ളാഹ് സുബ്ഹാനഹു വതആല പാലകരണാവും പരീക്ഷണയാണ് വിശദ സമഹാരന്റെ ദായാദ്യാഖ്യതയത അഹു സ്വർഗീയ ടെക്കതിനെയാണ് വ്യാഖ്യതയത അവർ സമഹാരന്റെ വിനാശിക്കുന്നതിന്റെ മുസീബത്തെ പരിവർത്തനീയം മേദിന്റെ പവത്തിന് ഏ പരീക്ഷണയെ ലഭാകരണക്കിന പരീക്ഷണയുടെ ബാധ്യതയെ നിൽക്കുന്ന ഏ മൂന്ന് ദിനാകാര്യമായി അതീശ്വര വിഗ്രഹത്തിനെ ജീവിതത്തെ പുതുമസഹതായി ಅವನ ಜೀವಿತೆ ಯಾವ ಯಾಪತಾಕ್ಷಿತವನು ಅವು ಅಲ್ಲಾಹ ಸೆಚ್ಚೂತಿ ವರ್ತವೆಮೀನೋ ಯಾಪತ ಅಲ್ಲಾಹಟ ಲಮ್ಮೆನೋ ಅವನಿಗೆ ಜೀವಿತೆ ಅಯಾಪತಾಕ್ಷಿತವನು ಪಾಪೇನ ಸಮಾವಾಯ ನಿವಜೀವಿಸಿದವ ಅಲ್ಲಾಹ ಲಮ್ಮೆನೋ ಅಡಿಯೇ ವಿಗ್ರಹ ಅದನ್ನೇ ಸಹೋದರವರಲ್ಲಿ ಎದೇನೆ ನಮಗೆ ತೇರು ಕರಗಾಲೇ ಜೀವಿತಾಲೆ ಮತ್ತು ಜೀವಂತ ನಮಸ್ತಾವೇರಿ ಕುಮನೋ ಆಕಾರೇ ಪರೀಕ್ಷಣೆಯ സ്വാധീനവോ നത്താൻ സമാജ കേന്ദ്രത്തിൽ മൂന്നതീയുമായി വിടകതയെ സമാജ പരീക്ഷണയാക്കേണ്ടത് വിടകതയെ സ്വാധീനം തമൻ്റെ വിതറക്കി വിദ്യാക്കേണ്ടത് പത്രങ്ങളുടെ കൂടുക അപ്പോൾ സുഹാനോസാലിങ്ങനെ പ്രാണയത്തിലെ വിഗ്രഹങ്ങൾക്കും വിഷയം അപ്പൊ നമ്മളാവ പരീക്ഷ അവരുടെ ഭക്തനാണ് ഓല നമ്മൾ വന്നപ്പം വിഷയം
මෙන හෞපි වල්ජෝ බිය සහ කුසගින්නෙන් අපි නුභව පරීක්ෂා කරන්න මෙන හෞපි වල්ජෝ වනක්ෂි මිනල් අම්වාලි වදන්තු වනක්ෂි මිනල් අම්වාල් ආර්ථිකයේ හීනතාවය තුළින් දරිද්‍රතාවය තුළින් එවගේ ඕගොල්ලන්ගේ ආත්මයන් තුළින් වත්තමරාත් ඕගොල්ලන්ගේ ප්‍රතිඵලය නැත්තං අස්වැන්නේ හිඟවීම තුළින් පවා අපි නුබලාව පරීක්ෂාවට පත් කරන්නේ මොකිරල්ලා සුබහානෝ තාලකේ අදනිය සහෝදරවරුනි මෙලෝකික මිනිසෙකගේ ජීවිතේන පරීක්ෂණ වලින් යම්මෝ දෙයක් මේ අල්ලාහ් සුබ්හානහු තාලා ප්‍රාණේ මේ කියපෝ කරුණු කාරණාවන් අතර අරන්ගු වෙනවා මිනල් ජෝ වනක්ෂි මිනල් අම්වාල් වල් අන්තුති වස්සමරාත් මෙන්න මේ කියන කරුණු කාරණා පහ ඇතුලේ ජීවිතයේ තිබෙන මොකක්කෝ පරීක්ෂණයක් අඩංගු වෙනවා කියන එක අපි අමතක නොකළ යුතුයි සහෝදරවරුනි නූතන කාලය තුළ මේ සමාජයේ තරුණ පරම්පරාව වගේම වයෝ වෘද්ධයන් වගේම කාන්තාවන් වගේම ජාති ආගම් ભેදයකින් තොරව සියලුම දෙනාම මුහුණ පාන සියලුම දෙනාම කතා කරන සමාජයේ කතිකාවක් ඇටියට පත් වෙලා තියෙන එක්තරාව මාතෘකාවක් තමයි ආර්ථික අහිමිය නොයෙදෙන ආර්ථික බිඳවැටීම. මේ සමාජ ක්‍රමය තුළ කුමන ආකාරයෙන් අපි ජීවත් වෙන්න ඕනද? ඒක කුමන ආකාරයෙන් අපි නගාසිට වන්න ඕනද? මොකද්ද මේකට තියෙන ක්‍රමවේදය කියන එක පිළිබඳව අපි කල්පනා කරන්නට ඕනේ. ආදරණීය සහෝදරවරුනි, ඉස්ලාම් කියලා කියන්නේ සර්වපූර්ණ වූ ධර්මයක්. අල්ලාහ් සුබ්හානහු වතාලා කිසිම අඩුපාඩුවක් නැතුව පරිපූර්ණ විදියට තමයි අපිට මේ දේවල් ලබා දෙලා තියෙන්නේ. එසේනම් ආදරණීය සහෝදරවරුනි, අපිට තිගැස්සෙන්න, අපිට කලබලයටපත් වෙන්න, කනස්සල්ලටපත් වෙන්න, දුකටපත් වෙන්න විශාදයට පත් වෙන හේතුවක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉස්ලාමයේ ගැඹුරින් අපි හරි විදිහට අපි තේරුම් කරගත්තා නම් ඉස්ලාමයේ මේ ආර්ථික ප්‍රතිපත්තිය පිළිබඳව එක පැත්තකින් කතා කරනවා ධාර්මික විග්‍රහය අනුව ආධ්‍යාත්මික සුවතාවය නොසේ ආර්ථිකය නගාසිට වන්නේ කොහොමද? ඒ වගේම භෞතිකයේම සැලැස්මක් ඔස්සේ ආර්ථිකය නගාසිට වන්නේ කොහොමද කියන එක ඉස්ලාමයේ කතා කරනවා. මේ දෙකම කාරණාවන් දෙකක් නෙමේ එකමක කාරණාවක් ගැන අපි මතක් කරගන්නට ඕනේ. ඇයි ඒ කියලා කිව්වොත් ලෞකිකයෙන් වශයෙන් අපි සිද්ධ කරන හැම උත්සාහයක්ම ඒ හලාල් නම් ඒ අනුමත නම් ඒ ඉස්ලාමීය විග්‍රහ කරලා තියෙන ශරියා නීතිය අනුව ඒ අනුමත දෙයක් නම් ආදරණීය සහෝදරවරුනි ඒකට ආධ්‍යාත්මික සුවේ එක්කිරීම තුළින් සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්න පුළුවන් කෙනෙක් ඉස්ලාමීය විග්‍රහ කරලා දෙනවා. ප්‍රශ්නේ කුමක්ද කියලා කිව්වොත් සමහර අවස්ථාවන් වලදී අපි මේ ආධ්‍යාත්මික පැත්තට පමණක් ඇස් යොමු කිරීම සහ අපි විසින් කළ යුතු භෞතිකයේ සාධකවලට ඇස් යොමු කිරීම නැත්නම් භෞතිකයේ සාධක අවධානය යොමු නොකිරීම නිසා මේ වැරදිවට තීරුම් කරගත් අවස්ථාවන් සමාජ අපිට බොහෝ දුර දකින්නට පුළුවන්. උදාහරණයක් ඇටියට ආදරණීය සහෝදරවරුනි කරුණු කාරණාවන් රාශියක් පිළිබඳව ප්‍රාණයේ හදිස්සියේ විග්‍රහ කරලා දෙනවා. මිනිසෙක්ගේ ජීවිතයේ ආර්ථිකය නැත්නම් පාරිභෝජික වස්තුන් රිස්ක් වර්ධනය කිරීම දෙසා රිස්ක් කියලා කියන්නේ කෑම බීම විතරක් නෙමෙයි ඒක මිනිසෙක්ගේ මානසික නිදහස ශරීර සෞඛ්‍ය ඔහු විසින් කරන්නා වූ සමාජ සේවාව ඔහුගේ කාල වේලාවන් ඔහු ජීවත් වීමට පාරිභෝජික වස්තුන් හැටියට කුමන කුමන දේවල් අවශ්‍ය වේවිද මේ හැම දෙයක් මේකට අඩංගුයි කියන එක අපි හොඳින් තේරුම් කරගන්නට ඕනේ. එසේනම් අල්ලාහ් සුබ්හානහු තාලා ප්‍රාණයේ තුල විග්‍රහ කරලා දෙනවා ඕගලගේ දෙව්ගේ තක්වා වර්ධනය වීම තුළින් ඔබගේ රිස් විස්තීර්ණ වන බව නැත්නම් ඕගලගේ පාරිභෝජික වස්තුන් විස්තීර්ණ වන බව කාල වේලාව සීමිත නිසාවෙන් මා මේ මාතෘකාවන් කෙටියෙන් ඔයගලන්ට විග්‍රහ කරන්නට උත්සාහ කරනවා. එක අල්ලාහ් සුබ්හානහු තාලා විග්‍රහ කරලා දෙනවා ඕගලගේ තක්වා වර්ධනය කරගන්න අල්ලාහ්ට බිය වෙන්න ඕගලගේ පාරිභෝජික වස්තුන් මා විස්තීර්ණ කරලා දෙන්නම් දෙවෙනි කටයුත්තේ අල්ලාහ් සුබ්හානහු තාලා කියනවා ඕගලගේ ඉස්තිගුපාර වර්ධනය කරගන්න තෞබාව වැඩි කරගන්න නිතර නිතර පාපයට ඕගලන් සමාවය දින්නට පටන් ගන්න අල්ලාහ් සුබ්හානහු තාලා කුරානයේ තුල විග්‍රහ කරනයි වගේම හදීසෙත් විග්‍රහ කරනවා ඕගලගේ ඉස්තිගුපාර වර්ධනය කරන්න වර්ධනය කරන් ඕගලගේ හදවත තුල තියෙන කනස්සල්ලම නැති කරලා දාන්න ඒ වගේම ඕගලන් හිරවි තිබෙන එක්තරා අවස්ථාවක් නැත්නම් ඔබලන් පීඩිතපත් වෙලා තියෙන අවස්ථාවන් මම මගහරින්න මේක निराකරණය කරනම් කියන එක හදිසියේ ඍජුවම අල්ලාහ් තුන හදරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් විග්‍රහ කරලා දෙනවා. තුන්වෙනි කාරණාව හැටියට ඕගලගේ පෞල් ඥාතීන් ලේ ඥාතීන් සම්බන්ධතාවයේ සුරක්ෂිතභාවයට පත් කරන්න ඕගලගේ ආයු කාලය දීර්ඝ කරගන්න රිස්කොල විස්තීර්ණ භාවය සමශ්‍ය නම් මෙන්න මේ කටයුත්ත කරගන්න නැවත අල්ලාහ් සුබ්හානහු තාලා විග්‍රහ කරලා දෙනවා. ඕගලගේ විවාහ කරගැනීම තුළින් කෙනෙක් විවාහ වෙනවා නම් තරුණ වියේ ඉන්න කෙනෙක් විවාහ වීමත් විවාහ වුණු මිනිස්සු ප්‍රතිවිවාහ වීමත් නැවත බහුවිවාහ වලට යෑමත් ඒ වගේම
වැඳපු කාන්තාවන්ට අවස්ථාව සලසා දීමත් යහපත් කාන්තාවන්ට ජීවිතය උරුම කර දීමත් ඕගල්ලන්ගේ රිස් විස්තීර්ණ කරන පුරාණයේ විග්‍රහ කළ දෙනවා. ඕගල්ලන්ගේ අවස්ථාවේදී දුප්පතුන් හැටියට හිටියොත් අල්ලාහ් ඕගල්ලන්ව ධනවත් පුද්ගලයන් හැටියට පරිවර්තනය කරාවි. නැවත අල්ලාහ් සුබ්හානහු වතාලා පුරාණයේ තුල විග්‍රහ කළ දෙනවා. අල්ලාහ්ගේ මාර්ගයෙන් වියදම් කරන්න, යහපත් කටයුතු වලට වියදම් කරන්න ඕගල්ලන්ගාව තියෙන ධන සම්පත්ම වර්ධනය කර දෙන්නම්. දෙවෙනිද අල්ලාහ් සුබ්හානහු වතාලා නැවතත් විග්‍රහ කරලා දෙනවා. ඕගල්ලන්ට ස්තුතිවන්ත වෙන්න. එතකොටත් මම ඕගල්ලන්ගේ රිස්ක් වර්ධනය කරගන්නම්. ලයින් ශකරුතුම් ලාදේදන්නකෝ ඕගල්ලන්ට ස්තුතිවන්ත භාවයට පත් වුණා නම්, ඕගල්ලන් මාකරේ තෘප්තිමත් භාවයට පත් වුණා නම්, මා ඕගල්ලන්ගේ පාරිභෝජික වස්තු නැවත වර්ධනය කරලා දෙන්නම්. ආදරණීය සහෝදරවරුනි, නැවත කියන ඕගල්ලන් පාපයෙන් ඉවත් වෙලා සිටියනම්, පාපයෙන් දුරස් වුණා නම් ඕගල්ලන්ගේ පාරිභෝජික වස්තු වර්ධනය කරන්නම්. එවැගේම ඕගල්ලන් අමල් ඉබාදත් වලට කාලය වෙන් කරොත්, අල්ලාහ් වෙනුවෙන් ඕගල්ලන් කාලය වෙන් කරන්න පටන් ගත්තොත්, ඒත් ඕගල්ලන්ගේ පාරිභෝජික වස්තුන් වර්ධනය කරන්නම් කියලා විශේෂ කර්ම කාරණාවන් 11ක් පිළිබඳව අල්ලාහ් සුබ්හානහු වතාලා කතා කරනවා. මේට අමතරව ආදරණීය සහෝදරවරුනි, ඕගල්ලන් රහා සලාතේ ඉස්ත සිද්ධ කරනවා නම්, එවැගේම ඕගල්ලන් විතර සලාතේ ඉස්ත සිද්ධ කරගන්නවා නම්, ඕගල්ලන් යාත්‍ත්‍කේ ශක්තිමත් කරගන්න, ණයවලින් නිදහස් කරගන්න ඕගල්ලන්ට පුළුවන්. මේ හැරෙන්නට හදරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් පාරායනය කරලද පිට කියලා දීපෝ දුආන් රාශියක් තිබෙනවා කියන එක අපි මතක තියාගන්නට ඕනේ. ආදරණීය සහෝදරවරුනි, මේ සියල්ල අපි එදිනදා ජීවිතවල අහන අපගේ පාරිභෝජික වස්තුන් වර්ධනය කරගන්න, නිදහස ලබා ගන්න, සැනසීම ලබා ගන්න, ලෞකික ජීවිතයේ දුෂ්කරතාවයෙන් තොරව ජීවත් වෙන ඉස්ලාමීය ආධ්‍යාත්මිකව අපිට පෙන්වලා දීලා තියෙන විග්‍රහයන්. ආදරණීය සහෝදරවරුනි, ඊගම් කොටස තමයි ඍජුවම භෞතික සාධක මත පදනම් කරගෙන ආර්ථිකයේ කෙසේ නැගිටිමේ යුද්ධ කියන සමාජය ඉගැන්වීම සහ ස්වාධීන පුද්ගලයෙකුට උගන්වන්න ඕන ආකාරය පිළිබඳ පුරාණයේ කතා කරනවා. කොහොමද හදරත් ආදම් අලෛහි ඉස්ලාම් මුල් කරගෙන කුෂි කර්මාන්තයේ සම්බන්ධ ආර්ථික ප්‍රතිපත්තිය කොහොමද, හදරත් දාවූද් අලෛහි ඉස්ලාම් සම්බන්ධ කරගෙන කර්මාන්ත හා සම්බන්ධව ආර්ථිකයේ නගා සිටුවන්නේ කොහොමද, හදරත් මූසා අලෛහි ඉස්ලාම්, හදරත් මුහම්මද් සල්ලල්ලාහු අලෛහි වසල්ලම් ව්‍යාපාර කටයුතු සම්බන්ධ කරගෙන ආර්ථිකයක් නගා සිටුවන්නේ කොහොමද, හදරත් යූසුෆ් අලෛහි ඉස්ලාම් කුෂි කර්මාන්තයේ මුල් කරගෙන ආර්ථිකයේ නගා සිටුවන්නේ කොහොමද කියන එක පිළිබඳව ඉතාමත්ම ගැඹුරෙන් විග්‍රහ කරලා දෙනවා. ඒ විතරක් නෙමෙයි, දේශපාලන වෙනස් කිරීම තුළින් ආර්ථිකයේ සුරක්ෂිතභාවයට පත් කරන්නේ කොහොමද කියන එක හදරත් යූසුෆ් අලෛහි ඉස්ලාම්ගේ කතාව තුළින්, හදරත් මූසා අලෛහි ඉස්ලාම් තුමාගේ කතාව තුළින් අපිට ගැඹුරින් ඉගෙන ගන්න පුළුවන් පාඩම් කියන එක අපි හොඳින් තේරුම් කරගන්නට ඕනේ. ආදරණීය සහෝදරවරුනි, මුස්ලිම් සමාජයක් ඇතුළත ආර්ථිකයේ දිනවැටීම තුළින් කනස්සල්ලට පත්වෙවි අපි සියලුම දෙනාම උදාසීන වනවට වඩා ඒකට දීර්ඝකාලීන සැලසුම් යෙදීම කොයිතරම්නම් ශක්තිමත්ද, කොයිතරම්නම් අත්‍යවශ්‍යද කියන කල් කුරාණේ විග්‍රහ කරලා දෙනවා. ආදරණීය සහෝදරවරුනි, හදරත් යූසුෆ් අලෛහි ඉස්ලාම් බන්ධනාගාරගතව සිටින අවස්ථාවේදී එතුමාව බන්ධනාගාරයට ඇතුල් කරපු ඒ රාජ්‍ය ඉතාමත්ම ආර්ථික අහේනියකට මුහුණ පාන්නට සිද්ධ වෙනවා. ආර්ථිකයෙන් බිඳවැටෙන එක ලොකු කතාවක්, සිහිනයක තිබෙන්නා වූ දීර්ඝ විග්‍රහයක්. ඉතාමත්ම කෙටියෙන්ම ඕගලන්ට කියන්නට උත්සාහ දරන්නම්. මෙතනදී ආදරණීය සහෝදරවරුනි, දීර්ඝකාලීනව පැමිණෙන්නා වූ යම්කිසි නියඟයක්, ඉඩෝරයක් පිළිබඳව හදරත් යූසුෆ් අලෛහි ඉස්ලාම් යම් ප්‍රඥාවක් ඇති වෙනවා. එනම් දීර්ඝකාලීන සැලසුමක් අනුව, බුද්ධිමතෙක් අනුව, ඥානවතෙක් අනුව, අල්ලාහ්ගේ උදව්වක් අනුව ඔහුට තේරෙන්නට පටන් ගන්නවා මේ විශාල ආර්ථික හේනියක් බිඳ වැටීමක් කියලා. දැන් හදරත් යූසුෆ් අලෛහි ඉස්ලාම් ඒ සමාජයේ හිටපු මිනිසුන්ට, රජවරුට, ඒ සමාජයට උපදෙස් දෙන්නට පටන් ගන්නවා. කොහොමද උපදෙස් දෙන්නේ? ආල තසරාඋන සබ්අ සිනීන දඅබන්, ඕගල්ලන් අවුරුදු 7ක් එක දිගට වගා කරන්නට ඕනේ. කුෂි කර්මාන්තයේ ඕගල්ලන් යෙයි දේ යුතුයි. තලතදරවුන සබ්ර තිනින දබන් තමා හසත්තුම් පදරෝ ෆී තුම්බුලිහි, ඕගල්ලන් වගා කරපු දේවල් වලින් විශාල ප්‍රමාණයක් ඒ කරල් එකම ඕගල්ලන් අපහැරලා දාන්න. එනම් ඒව ගබඩා කරලා තියාගන්න. ඉල්ලා කලීලම් මිම්මා තුස්තිනෝන්, ආදරණීය සහෝදරවරුනි, පදරූපී තුඹලි ඉල්ලා කලීන මිම්ම යකුලෝ, ඕගලන් අනුභව කරන ස්වල්පයේ හැරෙන්නට ඉතුරු බොහෝ කොටස ඕගලන් ගබඩා කරලා තියන්න. කොච්චර කාලයකට? අවුරුදු 7ක් ඕගලන් මේ විදිහට එක දිගටම වගා කරන්න.
වඩා කරල එක වැඩි කොටසක් ගබඩා කරලා තියන්න සුළු ප්‍රමාණයක් ඕගලන් අනුභව කරන්න. ඒකව කුරාන ආයතේ කියනවා සුම යති මින් බාදි ذلك සුම යති මින් බාදි ذلك සබඋන් ශදාද. ඊට පස්සේ අවුරුදු 7ක දැඩි කාල පරාසයක් එන්නට පටන් ගන්නවා. යකොන මා කද්දම්තුම් ලහුන්න ඕගලන් අනුභව කරන්න මා කද්දම්තුම් ලහුන්න ඕගලන් විනුවෙන් ඕගලන් ඉතිරි කරගත්ත දේ ඕගලන් ගබඩා කරගත්ත දේ ඉල්ලා කලීලම් මිම්මා තස්සිනුන් නැවත වපුරන්න තියෙන ආය වගා කරන්න තියෙන මව් බීජ අනුභව කරන්නට එපා. ඒව ගබඩා කරන්න. සුබ්හානල්ලාහ්. අවුරුදු 7ක් ඕගලන් එක දිගට වගා කරගෙන යන්න. ඊට පස්සේ නියංගිය පටන් ගන්න. ඊට පස්සේ ඕගලන්ට වගා කරන්නට බෑ. ආය වර්ෂාවක් නෑ, ආය වැස්සක් නෑ. මිනිසුන්ට ආහාර ලොකු ආහේනියක් සිද්ධ වෙන්නට පුළුවන්. මෙන්න මේ ආහේනිය ඕගලන් ගබඩා කරගත්ත දේ කන්න කියලා කිව්වට පස්සේ අතිවිශේෂ ප්‍රධාන දෙයක් ගැන අල්ලාහ් සුබ්හානහු වතාල කුරානයේ කියනවා. මොනවද? ඉල්ලා කලීලම් මිම්මා තස්සිනූන්. ඕගලන් නැවත වගා කරන්න බීජ ටික ඉතුරු කරගන්න. සුබ්හානල්ලාහ්. අදර්ණීය සහෝදර වරුනි, ඉස්ලාමයේ බීජ සුරක්ෂිතතාවය පිළිබඳව අපේ කනබොන බීජ ආරක්ෂා කරන්න ඕනේ කියන එක, මේ ශාසියන් ආරක්ෂා කරන්න ඕනේ කියන එක, ආහාර නිෂ්පාදනය සුරක්ෂිත කරන්න ඕනේ කියන එක අවුරුදු දහස් ගානකට කලින් කතා කරලා හමාරයි. නූතන ලෝකේව හඳුනගෙන බීජ සුරක්ෂිතතාවය පිළිබඳව කතා කරනකොට ඒක වටිනාකම ගැන සමාජගත කරනකොට අවුරුදු දහස් ගානකට ප්‍රථම අල්ලාහ් සුබ්හානහු වතාල කුරානයේ විග්‍රහ කරලා දීලා ඉවරයි. මේ මුස්ලිම් වරුන්ගේ ඊමානයේ තියෙන මිනිසුන්ගේ දීර්ඝකාලීන ආර්ථික තලසුම් නිකම්ම නෙමෙයි, කුෂිකර්මාන්තයේ සම්බන්ධ වූ ආර්ථික තලසුම්. ආදරණීය සහෝදරවරුනි, කුමක්ද සිද්ධ වෙන්නේ? حضرت یوسف علیہ السلام کے تاتا یعقوب علیہ السلام او اللہ کو راجیہ راجیہ نائکیا میں نیئیں گے نوستہ وید نیئیں گے پیڑی تناٹا پسے تمن کے تاتا سہا سہودر اور حضرت یوسف علیہ السلام گاوٹا پیمینے نما دانیے نائے ہیٹیٹ لبا گانا ایتو کو ناظر نیئے سہودر اور نے ایک نائکے کے සමාජ නායකයෙක්ගේ ඊමානයේ තියෙන පුද්ගලයෙක්ගේ දීර්ඝකාලීන සැලසුම් වලින් සමාජය කුමන ආකාරයකින් ආරක්ෂා වන්නේද කියන එක බලන්න අපි සිතන්නට ඕනේ. දැන් කුරානයේ කතා කරනවා තුම යාසී මින් බාදි ذلك ආම فيه يغاثු الناس وفي يعثرون. ඊට පස්සේ කාලයක් එනවා, ඒ කාලයේදී හොඳින් වර්ෂාව වැටෙන්නට පටන් ගන්නවා. මිනිස්සු ඒ කාලේ කිරිදවන්නට පටන් ගනී. وفي يعثرون වගේම පළතුරු වල යුෂේබල ලබා ගනීවි. සුබ්හානල්ලාහ්. ආදරණීය සහෝදරවරුනි, දැන් පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. සාමාන්‍ය නියඟයකදී ඊමානයේ තියෙන මුස්ලිම් වරයෙක්ගේ දීර්ඝකාලීන සැලසුම කොහොමද තිබුණේ? අවුරුදු 15ක දීර්ඝකාලීන සැලසුමක් යොදනවා සාමාන්‍ය නියඟයකින් ආර්ථික බිඳනොයටි තියෙන්නට. සහෝදරවරුනි, දැන් අපි කල්පනා කරමු සමාජයක් ඇරෙන අපේ ප්‍රතිපත්ති මොකද්ද? මස්ජිදයක් කරන අපේ ප්‍රතිපත්ති මොකද්ද? ආලිමරුන් නැටේට සමස්ත ප්‍රතිපත්තිය මොකද්ද කියන එක පිළිබඳව කල්පනා කරලා සහෝදරවරුනි, අපි ඕගල්ලන්ගේ චින්තනය යම් ආකාරයකින් ප්‍රශ්නාර්ථයක් ඇටියට නතර වේවි. ඉස්ලාමයේ හරි ගැඹුරු දර්ශ ඉස්ලාමයේ හරි ගැඹුරු ධර්මයක් අපි හොඳින් තේරුම් කරගන්නට ඕනේ. දීර්ඝකාලීන සැලසුම් අපි සමාජයේ හැම කෙනෙකුටම තිබිය යුතුමයි. හැම ජුම්මායකදීම ජුම්මායක ඉවර වෙනකොටම අපි විග්‍රහ කරලා දෙනවා. කයිරල් කොරෝණි කරණී ثم الذين يلونهم ثم الذين يلونهم සියවස් වලින් හොඳම සියවස මගේ, ඉන්පසු සියවසයි ඉන්පසු සියවසයි කියලා හදරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් විග්‍රහ කළද. සියවසක් කියලා කියන අවුරුදු 100යි, මගේ අවුරුදු 100 හොඳයි, ඉන්පස්සේන අවුරුදු 100ත් හොඳයි, ඊට පස්සේන අවුරුදු 100ත් හොඳයි. මොකද්ද මේ හොඳයි කියලා කිව්වේ? කිසිම දෙයක් නැතිවෙච්ච රාජ්‍ය, කිසිම දෙයක් නැතුව තිබ්බ පරිසරය හදරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ආර්ථිකයෙන් ශක්තිමත් කරා, ජාතික ආරක්ෂාවේ ශක්තිමත් කරා. ඇයි? මක්කාවේ ඉඳලා මදීනාවට ආපු ගමන් මුස්ලිම්වරු මුස්ලිම් නොවන ජනතාවත් එක්කගෙන ශක්තිමත් ආර්ථික ප්‍රතිපත්තියක් හදාගත්තා. තමන්ගේ අතල්වාසීත් එක්ක රණ්ඩු වෙන ජනතාව, ජාත්‍යන්තර සම්බන්ධතා රකින, තානාධිපති සම්බන්ධතාවයන් රකින ශ්‍රේෂ්ඨ මිනිසුන් හැටියට බිහි කරන්නට පටන් ගත්තා. ආධ්‍යාත්මික නායකයන් හැටියට උන්ව බිහි කරන්නට පටන් ගත්තා. ආදරණීය සහෝදරවරුනි, ඒ විතරක් නෙමෙයි, සමාජ පසුව නායකත්වයක් නිර්මාණය කරලවලේ උදාහරණ දීලා අවසන්. දැන් අපි තුමානම් කියනවා හොඳම සියවස මගේ, ඉන්පසු සියවසයි ඉන්පසු සියවසයි. නායකයෙක් අවුරුදු 300ක සුරක්ෂිතතාවයක් පිළිබඳ ඉස්ලාමීය විග්‍රහ කරලා දෙනවා. අද 2024 නම් 2124 224 324 අපගේ සැලසුම්කෝ, අපගේ මස්ජිද් කොතනට යන්නේ, ආර්ථික සැලසුම්කෝ, අපගේ අධ්‍යාපන වේදින්කෝ, අපගේ ඉතුරු කටයුතු කොමක්ද කියලා කිව්වොත් ආදරණීය සහෝදරවරුනි,
විටකදී කනගාටුයි. හිතා ගන්න බැරි තරම් මන්දගාමී තත්වයක අපි ඕගලන් ජීවත් වෙනවා කියන එක සියලුම දෙනාම තර්කයකින් තොරව පිළිගන්නා වූ දේවල්. ආදරණීය සහෝදරවරුනි, මෙන්න මේ කරුණු කාරණාවන් දෙක මෙහෙම කතා කරන අවස්ථාවේදී කෙනෙකුට හිතෙන්නට පුළුවන්. නැත්නම් සමාජය තුල මති මතාන්තරයකුත් තියෙනවා. ඔව්, අල්ලාහ් සුබ්හානහු වතාලා අපිට රිස් ලබා දෙනවානේ. අපි ඒ මත විශ්වාස කරගෙන හිටියොත් හරිනේ. මේ විදිහට අපි යැපෙන්න ඕනද, මේ විදිහට අපි මහන්සි වෙන්න ඕනද කියලා හිතුවිල්ලක් එන්නට පුළුවන්. මතක තියාගන්න, ඉස්ලාමීය විග්‍රහය අනුව 100%ක්ම වැරදි ප්‍රතිපත්තියක් කියන එක මතක කරන්න දෙපා. ඒ කියන්නේ අල්ලාහ් කෙරෙහි තවක්කුල් තියන්න ඕනේ නැහැ කියන එක නෙමෙයි. තවක්කුල් කොහොමද තියෙන්නට ඕනේ? අල්ලාහ් හදීසේ නබිනායකතුමාන විග්‍රහ කරලා දෙනවා. لو انكم تتوكلون تتوكلون على الله حق توكله ඕගලන්ගෙන් කෙනෙක් අල්ලාහ් වෙනුවෙන් සත්‍ය වශයෙන්ම දර කරොත්, අල්ලාහ් වෙනුවෙන් විශ්වාසය තර කරගෙන හිටියනම් ලරසුකුකුමුල්ලා අල්ලාහ් ඕගලන්ට රිස්ක් ලබා දෙනවා. කමා යර්සුකු තය පක්ෂියෙකුට කුරුල්ලෙකුට රිස්ක් ලබා දෙන ආකාරයෙන් පාරිභෝජික වස්තුන් ලබා දෙන ආකාරයෙන් ඕගලන්ට ලබා දෙනවා. කොහොමද ලබා දෙන්නේ? මේ හදීසේ විග්‍රහ කරලා දෙන මේ පක්ෂිය උදේ කාලයේදී කුසගින්න ඉගිලි යනවා, වතරෝහ විතාන බඩ පුරෝගෙන නැවත හැරිලිනවා කියලා. දැන් මේක තේරුම් අරගෙන සමහර වෙලාවට මේක වැරදි විදිහට තේරුම් කරගන්න පුළුවන්. අල්ලාහ් කුරුල්ලෙක් වගේ අපිට කන්න දෙනවා නම් අපි ආයුෂ කාලේ මෙච්චර මහන්සි වෙන්න ඕනද, කැප කරන්න ඕනද? ලැබෙන දේ ලැබෙයිනේ, ඔහේ පාඩු එමු කියලා හිතන්නට එපා. අදර්ණීය සහෝදරවරුනි, තවක්කුල් ගැන කතා කරනවා නම් ඒකේ ආරම්භය ගැන පොඩ්ඩක් හිතන්න. පක්ෂියෙකුට අල්ලාහ් එවන් වූ ආකාරයෙන් රිස්ක් ලබා දෙන්නේ, ඒ පක්ෂියා උදේ පාන්දර පියාඹා යෑම, කෑම සොයා යෑම, කොයි අන්තයේද කෑම තියෙන්නේ කියලා හොයාගෙන යන, නැවත හැරිලෙන්න පුළුවන් විශ්වාසයක් ඔහු සතුව නැ. මේ සියල්ල අල්ලාහ් මත පදනම් කරගෙන කරන්නා වූ ක්‍රියාන්විතයේ ප්‍රතිඵලයක් හැටියටයි. අපි මුස්ලිම් වරුන් හැටියට මේ ලෝකේ දාරු සබබ් යම් යම් හේතු සාධක මත තමයි මේ ලෝකේ පවතින්නේ. ආදරණීය සහෝදරවරුනි, හොඳින් තේරුම් කරගන්න, අපි ඕගල්ලන් කරන කාර්යයන් වල මමල තනින් කියපු කරුණු කාරණාවන් 11 බද්ධ කරලා ඊමානයත් එක්ක තද කරලා තවක්කුල් වැඩි කරගන්නකොට මෙන්න මේ කියන දේවල් අල්ලාහ්ගේ මාර්ගයෙන් අපිට ලැබෙන්නට පුළුවන්. ඒ හැරෙන්නට ආදරණීය සහෝදරවරුනි, අල්ලාහ් හැමදේම අපේ රිස්ක් වලට බාරයි. ඒ නිසා අපේ සමාජය තුල දීර්ඝකාලීන සැලසුම් නැ, අපේ උත්සාහයක් නැ කියලා අපිට ජීවත් වෙන්න හැකියාවක් නැ කියන කවුදින් තේරුම් කරගන්න. එකමක දෙයක් අවසානයේ මතක් කරගන්න. මේ ආකාරයෙන්ම ප්‍රාණේ එක්තරා වූ වැකියක් තියෙනවා. වතසවදු ෆයින්න ඛෛරස්සාදි තක්වා. ප්‍රාණේ තුල විග්‍රහ කරන හජ් වලට කවුරු හරි කෙනෙක් පිට වෙලා යනවනම් හජ් වලට බඩු බාහිර එකතු කරනකොට ඒ බඩු බාහිර වලින් වටිනාම භාණ්ඩේ තමයි ඔයගලගේ තක්වා. ඒ කියන්නේ ඒක ආරක්ෂා කරගන්න, ඒක අරගෙන හජ්ජකට යන්න කියලා. මේක වැරදි විදිහට තේරුම් ගත්ත යමන් වාසීන් පිළිපත් හදලා උමර් රලියල්ලාහු අන්හු තුමාගේ කාලයේදී එනවා කිසිම බඩු බාහිරයක් ගන්නෙ නැතුව. අනිත් මිනිස්සු මේගොල්ලන්ට වතුර දෙන්නත් කෑම දෙන්නත් පටන් ගන්නවා. උමර් රලියල්ලාහු අන්හු තුමා ඒගොල්ලන්ගෙන් අහනවා, ඕගොල්ලන් කොහෙද? කොහෙන්ද ඕගොල්ලන් ආවේ කියලා කිව්වට පස්සේ මේගොල්ලන් උත්තර දෙනවා, නහනු මුතවක්කිලෝන්, අපි අල්ලාහ් කෙරෙහි තවක්කුල් තිබ්බ මිනිස්සු. උමර් රලියල්ලාහු අන්හු තුමාන උත්තර දෙනවා, බල් අන්තුම් මුතාකිලෝන්, නැත්තම් මුත්තකිලෝන්, ඕගලන් අනිත් මිනිස්සුන්ගේ යැපෙන කට්ටිය, එහෙම නැත්තම් ඕගලන් අදිසත් සේරුවෙන් ඉන්න කට්ටිය කියලා කිව්වට පස්සේ මුතවක්කිල්ල කවුද කියලා කිව්වොත්, තවක්කුල් තියෙන මිනිස්සු කවුද කියලා කිව්වොත්, යුල්කා හබ්බහූ ෆිල් අර්ද් හබ්බතන් ෆිල් අර්ද්, ඔවුන් කෙසේද කියලා කිව්වොත්, ගොවිතැන් කරන මිනිස්සුන්ට උදාහරණයක් ගන්නවා. ඔවුන් බිම සුද්ධ කරලා, පොළව සුද්ධ කරලා, පොළව පදම් කරලා, අතේ තියෙන ධාන්‍ය ටික පොළවට විසි කරලා, තමන්ගේ කැපවීම කරාට පස්සේ අල්ලාහ් ගාව තුස්සනවා, යා අල්ලාහ් මගෙන් කරන්න පුළුවන් කැපවීම කරලා ඉවරයි, මීට පස්සේ මේක අභිවෘද්ධියයි ආරක්ෂාවයි සියල්ල නුඹ අතේ. මේගොල්ලන් තමයි තවක්කුල් තියෙන මිනිස්සු. ආදරණීය සහෝදරවරුනි, ඒ නිසා මේ බිඳ වැටීම තුළ උදාසීන වෙන්නට එපා. ස්ට්‍රෙස් කියලා විෂාදය කියලා දෙයක් ඉස්ලාමයේ නැහැ, කොහෙවත්ම කතා කරලා නැහැ. අල්ලාහ් මතක් කරන් ඕගලන් තෘප්තියට පත් වෙයි කියලා කතා කරන ආදරණීය සහෝදරවරුනි, මෙන්න මේ කරුණු කාරණා 11 බද්ධ කරගෙන තරුණයනු සියලුම දෙනාමත් කාන්තාවක් ආර්ථිකය ගැන නැවත නැවත හිතුවනම් ඕනම භූමියක තෘප්තිමන්ත විදියට සතුටු විදියට අපිට ජීවත් වෙන්නට පුළුවන්. එහෙම අපි හිතාදා ගත්තනම් ඒගොල්ලන් අල්ලාහට සමීපතේ නැටිට අවුලියා කෙනෙක් ඇදිට පරිවර්තනය වෙනවා. ඒගොල්ලන්ට තමයි අල්ලාහ් කුර්ආනයේ තුල විග්‍රහ කරලා දෙන්නේ, අලා ඉන්න අවුලියා අල්ලාහි වලා ඛෞෆුන් අලෛහිම් වලා හුම් යහ්සනූන්.
අල්ලාගේ ස්නේහවන්තයේගේ හදවත තුළ ඒගොල්ලන්ට බියක්වත් ඒගොල්ලන්ට දුකක්වත් නැහැ. සුබ්හානල්ලාහ්. කතා කරනමවත් ආගමින් ඕගලන් සියලුම දෙනාමත් නිවන් ලෝක කණ්ඩායම කෙනෙක් ඇදිනපත් වෙන්නට ඕනේ. රිස්කෝල්ට උත්සාහ කරන්නට ඕනේ. බය වෙන්න හොඳ නැහැ. යම් කෙනෙක් බය වෙන්න පටන් ගන්නවාද අල්ලාගේ පරීක්ෂණයන් අන්නේතනින් පටන් ගන්නවා කියන එක මතක තියාගන්නට ඕනේ. එනමිය අල්ලාහ් අපතියල දිනාගේ පාපයන් වලට සමාව ලබා දෙන මෙනවා යා අල්ලාහ් මෙලව පරලෝ සදාකාලික වූ ජයග්‍රහණ ලබා දෙන මෙනවා යා අල්ලාහ් යාලපගේ ආදරණීය දෙමාපියන් ඔබ බාර ගන්න මෙනවා යා අල්ලාහ් නොමගා වින්න ශේෂ්ඨතම මිනිසුනේ සිට උන්ව පස්තරන මෙනවා යා අල්ලාහ් යාලපගේ ආදරණීය බිරින්ද අවර දරුවන් සියලුම දෙනාම ඔබ කබුල් කරන මෙනවා යා අල්ලාහ් මෙලෝ කේගලන් වෙනම අපි හුඟාක් මහන්සි වෙනවා යා අල්ලාහ් යාල්ලාහ් ඒගොල්ලන්ව බාර ගන්න මෙනවා යා අල්ලාහ් අපේ ස්පනා පිට නැත්තම් ආසරාවල ඒගොල්ලන් වේදනාවට පත් කරන්න එපා යා අල්ලාහ් අපතර හුඟක් මිනිස් ආර්ථිකයෙන් පීඩිතයි යා අල්ලා ඒගොල්ලන්ව යා අල්ලා ශක්තිමත් කරන මෙනවා යා අල්ලා හුඟක් මිනිස් ණයත් එක්ක ජීවත් වෙනවා යා අල්ලා ඒ ණය ඉක්මනින් ගෙවා ගැනීමට උන්ට අවස්ථාව සලසා දෙන මෙනවා යා අල්ලා හුඟක් මිනිස් නිදහසක් නැතුව ප්‍රශ්නක් එක්ක ජීවත් වෙනවා යා අල්ලා ඒ ප්‍රශ්න සියල්ල නිරාකරණය කර දෙන මෙනවා යා අල්ලා හුඟක් මිනිස් ලෙඩත් එක්ක ජීවත් වෙනවා යා අල්ලා ඒ සියලුම දෙනාටම නිරෝගී සුවය ලබා දෙන මෙනවා යා අල්ලා අපි කතා කරන වචන අපේ ක්‍රියාවන් අපගේ දහදිය මානසික හම්බ කරන හැම සත්‍යයක්ම කතා කරන වචනයක්ම ජීවිතයට සම්බන්ධ හැම දෙයක්ම අපි පාවිච්චි කරන රිස්කයට සම්බන්ධ හැම දෙයක්ම යා අල්ලා ගණන් කරන්න බැරි තරම් මිනිසුන් අචින්නරුට හිදායතේ කාරණාවක් ඇහිඳපත් කරන මැනව යා අල්ලා කලිමාවත් එක්ක මැරෙන්නෝනේ යා අල්ලා වාසනාවන්ත විදියට මැරෙන්නෝනේ යා අල්ලා ස්වර්ගයේ බලාගෙන මැරෙන්නෝනේ යා අල්ලා අපාය හරාම් වෙලා මැරෙන්නෝනේ යා අල්ලා නුඹගා වටිනකොට යා අල්ලා නුඹගාවෙන් ශ්‍රේෂ්ඨතම වටිනාම මනුස්සය හැසිරෙන්නෝ යා අල්ලා වටිනාම මනුස්සය හැසිරෙන්නෝ යා අල්ලා මෙලෝ විශ්වාස කරන දුකක් අමාරු යා අල්ලා ගොඩක් පාලනයෙන් ජීවත් වෙනවා යා අල්ලා මෙලෝ ඒ දුක් දෙලම මරණයට පස්සේ දුක් නිසා බෑ යා අල්ලා